टेलीग्राम मैसेंजर ऐप्पल तिब्ब स्क्रीनशॉट करन फीचर एक ओन्न दैन अलुत अपडेट एककिन व्हाट्सएप ऐप एकट दिला तियेनवा गुडाक कट्टी मेक पाविच्चि करला एति मोकद मेक कलिन वाल्ट व्हाट्सएप बीटा ऐप एके पाविच्चि करन्न पुलुवन हैकियाव तिब्बा හැබැයි WhatsApp normal app එකේ මෙන්න මේ අප්ඩේට් එක තිබෙන්නේ නැහැ. හැබැයි දැන් ඔයාලා හැම කෙනෙක්ටම වගේ මෙන්න මේ අප්ඩේට් එක ඔයා පාවිච්චි කරන normal WhatsApp එකෙත් පාවිච්චි කරන්න පුළුවන්. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු මෙන්න මේ අප්ඩේට් එක මොකක්ද මේ අප්ඩේට් එක අපිත් කොහොමද හරියටම හදාගෙන පාවිච්චි කරන්න කියලා. ඉතින් ඔයාලටත් කාගේරි මොබයිල් ෆෝන් ස්ක්‍රීන් එකක් ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් බලා ගන්න උවමනාවක් තිබ්බනම් ඔයාලා එනිඩෙස් ඇප් එක පාවිච්චි කරන්න ඇති. එහෙමත් නැත්නම් ටෙලිග්‍රෑම් මැසෙන්ජර් වගේ ඇප් එකක් පාවිච්චි කරන්න ඇති. ඉතින් මෙන්න මේ මැසෙන්ජර් ටෙලිග්‍රෑම් වගේ ඇප් ඒවා ගොඩක් කට්ටිය පාවිච්චි කරනවා අඩුයි. මම ඒව ගැනත් වීඩියෝ එකක් දාලා තියෙනවා අපි කොහොමද ස්ක්‍රීන් එක වෙන කෙනෙකුට පේන විදිහට ෂෙයා කරන්න කියලා. ඒ විතරක් නෙවෙයි එයාගේ ස්ක්‍රීන් එක අපේ මොබයිල් ෆෝන් එකෙන් බලන්නේ කොහොමදත් කියලා මම වීඩියෝ එකක් දාලා ඇති ඔයාලට ඕනි නම් ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් මෙන්න මේ WhatsApp ඇප් එකට ආව අලුත් අප්ඩේට් එක හින්දා Messenger Telegram පාවිච්චි කරන්නේ නැති කට්ටියටත් ස්ක්‍රීන් එක ෂෙයා කරලා ඕනිම කෙනෙක්ගේ ස්ක්‍රීන් එකක් අපේ මොබයිල් ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ විතරක් නෙවෙයි අපේ මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එක වෙන කෙනෙකුට පෙන්වන්න පුළුවන් හැකියාවත් WhatsApp අලුත් අප්ඩේට් එකෙන් දැන් ලැබිලා තියෙනවා. අපි එහෙනම් බලමු මෙන්න මේක හරියටම කරන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලා මේකට කරන්න ඕනි Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට WhatsApp කියලා search කරගන්න. එහෙම search කරගත්තට පස්සේ ඔයාගෙත් WhatsApp app එකේ update එකක් තියෙනවා නම් මෙන්න මෙතනින් වැටේ. මම දැනටමත් මේක update කරගෙන තියෙන්නේ. ඒ හින්දා මම මෙන්න මේ open කියන එක දෙනවා. ඒ විදිහට WhatsApp app එක open කරගත්තට පස්සේ දැන් ඔයා කරන්න ඕනි ඔයාට මේ විදිහට screen එක බලන්න ඕනි කෙනාගේ WhatsApp එකට video call එකක් ගන්න. ඔයාලා මේකට normal call එකක් අරන් හරියන්නේ නැහැ. ඔයාලා ගන්න ඕනි WhatsApp හරහා video call එකක්. මම මෙන්න මේ විදිහට මේ පසින්දු කියන chat එක open කරගන්නවා. ඒ වගේම තමයි මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මගේ video call icon එක තියෙනවා. මම ඒක උඩ එකපාරක් touch කරගන්නවා. touch කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ අනිත් number එකට call එක යනවා. මම මෙන්න මේ විදිහට ඒ call එක answer කරනවා. ඒ විදිහට call එක answer කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ call දෙකම mute කරගෙන තියෙන්නේ. ඔයාලා මේකෙදි mute කරගන්න ඕනි නැහැ. මම මෙන්න මේ video එක record කරන හින්දා තමයි මේ විදිහට මේක mute කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ mobile phone එකේ WhatsApp එකෙන් video call එකක් ගත්තට පස්සේ මෙන්න මෙතනින් අලුතෙන් icon එකක් ඇවිත් තියෙනවා මෙන්න මේ වගේ. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මෙන්න මේ එහා පැත්තේ තියෙන අනිත් mobile phone එකෙත් මෙන්න මෙතන icon එකක් ඇවිත් තියෙනවා. මම දැන් ඔයාලට කියලා දෙන්නම් අපි කොහොමද screen එක share කරන්න කියලා. ඔයාට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට මගේ mobile phone එකේ කියන්නේ ඔයා හිතන්න ඔයාගේ mobile phone එක කියලා මෙන්න මේක. මම මෙන්න මේ විදිහට මගේ මොබයිල් ෆෝන් එකේ මේ අයිකන් එක ටච් කර ගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ මෙතනින් ඇවිත් තියෙනවා මෙන්න මේ වගේ start now කියලා එකක්. මම මෙන්න මේ start now කියන එකක් දෙනවා. එතන තිබ්බ start now කියන එක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මේ වගේ stop sharing කියලා එකක්. මම ඒක ටච් කරන්නේ නැහැ. මම මෙන්න මේ විදිහට මගේ මොබයිල් ෆෝන් එකේ home screen එකට යනවා. මෙන්න මෙහෙම. එහෙම home screen එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අනිත් මොබයිල් ෆෝන් එකේ මෙන්න මේ විදිහට මගේ මොබයිල් ෆෝන් එකේ පෙන්වන සේරම ටික වැටිලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙතනින් මෙන්න මේ විදිහට Play Store app එක open කරලා පෙන්වන්නම් ඔයාලට මෙන්න මේ වගේ. එහෙම open කරනකොට අනිත් මොබයිල් ෆෝන් එකෙත් මගේ මෙන්න මේ screen එක මේ විදිහට පෙන්වනවා. ඉතින් දැන් ඔයාලට තේරෙන වැති ඔයාගේ මොබයිල් ෆෝන් එකේ screen එක වෙන කෙනෙකුට බලන්න ඕනි නම් ඔයා කරන්න ඕනි ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් අර icon එක touch කරගන්න එක. ඔයා හිතන්න මෙන්න මේ එහා පැත්තේ තියෙන මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔයාට බලන්න ඕනි කියලා. එහෙමනම් කරන්න ඕනි ඒ මොබයිල් ෆෝන් එක අයිති කෙනා එතන තිබ්බ ඒ අයිකන් එක ටච් කරලා එයාගේ ස්ක්‍රීන් එක අපිට පේන විදිහට හදන එක. දැන් ඔයාලට මේ වීඩියෝ එකෙන් පැහැදිලි වෙන්න ඇති WhatsApp වලට අලුතින්ම ආව මෙන්න මේ ස්ක්‍රීන් ෂෙයා කරන ෆීචර් එකෙන් කොහොමද අපි හරියටම ස්ක්‍රීන් එක ෂෙයා කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ටත් දැනගන්න, අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්. මේ වගේ අලුත්ම අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.